අද මම කතා කරන්න යන්නේ ඔයාලට කොහොමද ඩීප් ෂැඩෝ එකක් අපි ඇඩ් කරගන්නේ ටෙක්ස්ට් එකකට එහෙම නැත්නම් තමයි ඔයාලගේ මෞනම ඩිසයින් එකකට කියලා. ඉතින් වැඩි කතා ඕනේ නැහැ. ලොකු ප්‍රොසෙස් එකකුත් මේකේ නැහැ. ඇත්තටම ඔයාලට මේ ඩීප් ෂැඩෝ එකක් ඇඩ් කරගන්න ඔයාලට පුළුවන් ඔයාලගේ කම්පොසිටිං ඇප්ලිකේෂන් එකක් ඒ වගේම ඉලස්ට්‍රේටර් ඒ වගේම ෆොටෝෂොප් කියන සොෆ්ට්වෙයාර්ස් යූස් කරන්න. ඔයාලගේ අතට හුරු වෙලා තියෙන සොෆ්ට්වෙයාර් එකක් යූස් කරන්න පුළුවන්. හැබැයි මම හොයාගත්ත විදිහට මට දැනුණ විදිහට ඩීප් ෂැඩෝ එකක් ඉතාමත් ලේසියෙන් ක්‍රියේට් කරගන්න පුළුවන් සොෆ්ට්වෙයාර් එක තමයි Adobe Illustrator. බය වෙන්න එපා. මොකද අපි Illustrator දැනුමක් අවශ්‍ය නැහැ මේකට ඕනම ටෙක්ස්ට් එකකට වගේ දෙයකට ඩීප් ෂැඩෝ එකක් ක්‍රියේට් කරගන්න. හරිම ලේසි ක්‍රමයක් තියෙන්නේ. ක්ලික්ස් කීපයකින් ඔයා ඩීප් ෂැඩෝ එකක් ක්‍රියේට් කරගන්න විදිය මම දැන් කියලා දෙන්නයි යන්නේ. එහෙනම් අපි පටන් ගමු. මුලින්ම මම ඩොකියුමන්ට් එකක් ඕපන් කරගෙන තියෙනවා Adobe Illustrator වල. ඒකෙදි මම බෑග්ග්‍රවුන්ඩ් එක විදිහට මෙන්න මේ වගේ ඔරෙන්ජ් කලර් එකක් දැනට දාගන්නම්. මේ වගේ. right. ඔය වගේ බෑග්ග්‍රවුන්ඩ් එකක් ඔයාලා ක්‍රියේට් කරගෙන මුලින්ම කරන්න ඕනේ ඔයාලා ටෙක්ස්ට් එකක් මේ වගේ ක්‍රියේට් කරගන්නයි. ඉතින් අපි මෙතනදී මම ටිකක් බෝල්ඩ් කරගන්නවා ටෙක්ස්ට් එක මේ වගේ. හරි. මේ වගේ ටෙක්ස්ට් එකක් ක්‍රියේට් කරගෙන මම දැන් මේ ටෙක්ස්ට් එකට තමයි ඩීප් ෂැඩෝ එක ක්‍රියේට් කරලා ඔයාලට පෙන්වන්න යන්නේ. එතකොට ඔයාලගේ ඕනෙම ඩිසයින් එකකට මොකක් හරි ඩීප් ෂැඩෝ එකක් ක්‍රියේට් කරගන්න අවශ්‍ය නම් මේ විදිහටම තමයි කරන්න තියෙන්නේ. හොඳයි. ඉතින් අපි පළවෙනි ටෙක්ස්ට් එක මේ වගේ තෝරගත්තට පස්සේ මෙතන ලේයර් පැනල් එකේ ඔයාලට පේනවා ඩීප් කියන අපි ටෙක්ස්ට් ලේයර් එක ක්‍රියේට් කරලා තියෙනවා. මම මේක මේ වගේ ඩුප්ලිකේට්ස් දෙකක් ගන්නවා. දෙකක් අරගෙන ඉවරලා මගේ මේ පළවෙනි ටෙක්ස්ට් ලේයර් එක මට හිතෙනවා මගේ ටෙක්ස්ට් එක සුදු පාටේ තිබ්බනම් හොඳයි කියලා මේ වගේ. හරි. ඒක මම සුදු පාට කරගෙන ඉවරලා මම ඒක හයිඩ් කරගන්නවා. හයිඩ් කරගෙන ඉවර වෙලා දැන් ඔයාලට මෙතන පේනවා ටෙක්ස්ට් ලේයර්ස් දෙකක් තියෙනවා. තව අපි ඩුප්ලිකේට් ගත්ත සේම් තියෙන තැන මේ වගේ ඔන්න ඔය වගේ පොඩි දේවල් වෙනවා. හරි. ඉතින් මෙන්න මේ වගේ මම යට ලේයර් එක අරගෙන ඉවර වෙලා මෙන්න මේ වගේ ඩොකියුමන්ට් එකෙන් එළියට ගන්නවා. එළියට අරගෙන ඉවර වෙලා ඒත් එක්ක මම සිලෙක්ට් කරනවා අනිත් ලේයර් එකත්. අනිත් ලේයර් එකත් එක්ක එතකොට ඔයාලට පේනවා මෙතන සිලෙක්ට් වෙලා තියෙනවා යට අපි ඩුප්ලිකේට් ගත්ත ටෙක්ස්ට් ලේයර්ස් දෙක. ඉතින් අපි මෙතනදි කරන්න ඕනේ දෙකම සිලෙක්ට් කරගෙන තියෙද්දි මෙතන යනවා මෙන්න මේ අයිකන් එකට. මොකද්ද? blend tool එක. ඔයාලට shortcut එකක් තියෙනවා W. W press කරලා මේ options dialog box එක ගන්න පුළුවන්. ඉතින් මේ වගේ double click කරාට පස්සේ මෙන්න මේ වගේ dialog box එකක් එනවා. ඒක ඔයාලට default තියෙන මෙන්න මේ වගේ smooth color කියන option එක. ඉතින් ඒකෙදි ඔයාලා specified distance කියන එක දාලා මෙතන pixel එක 1 දෙන්න. 1 pixel by specified distance එකට ක්‍රියේට් කරගන්න. ඇත්තටම මෙතනදී වෙන්නේ මෙන්න මේ පළවෙනි ටෙක්ස්ට් එකයි අපි මේ එළියට ගත්ත ටෙක්ස්ට් එකයි අතර පික්සල් එකෙන් පික්සල් එක ඩුප්ලිකේට්ස් හැදෙන එක. හැදිලා මේ දෙක බ්ලෙන්ඩ් කරගන්න එක. ඒ කියන්නේ යා වෙනවා. ඒ කියන්නේ බ්‍රීච් එකක් වගේ යා වෙන එක. මෙතනදී ඕකේ කරගන්න. ඕකේ කරගෙන ඉවර වෙලා මෙතන object blend make දෙන්න. right? එතකොට මෙතනදී තමයි ඔයාලගේ මැජික් එක අපි මුලින්ම හයිඩ් කරගත්ත ඔයාලට මතකයි මෙන්න මේ උඩ තියෙන ලේයර් එක. ඒක මේ වගේ අන්හයිඩ් කරගන්න. එතකොට ඔයාලට ලේසියෙන්ම මෙන්න මේ වගේ ඩීප් ෂැඩෝ එක මම මගේ ටෙක්ස්ට් එකේ ඩීප් ෂැඩෝ එක ක්‍රියේට් වෙලා තියෙනවා. මෙතනදී අපිට ගොඩක් ලොකු ඔප්ෂන්ස් ටිකක් අපිට බලා ගන්න පුළුවන්. අපි මෙතන blend කියන blend mode එක ක්‍රියේට් කරගත්ත තැන මේ වගේ drop down arrow එකක් තියෙනවා. එන්නේ drop down arrow එක මේ වගේ ගත්තට පස්සේ අපි ක්‍රියේට් කරගත්ත ටෙක්ස්ට් ලේයර්ස් දෙක වලට මෙතන පෙන්නනවා. හරි. මෙතනදී අපි එකක් සිලෙක්ට් කරගත්තොත් මේ තියෙන්නේ උඩ තියෙන ටෙක්ස්ට් ලේයර් එක. වගේ මේ තියෙන්නේ යට තියෙන ටෙක්ස්ට් ලේයර් එක. ඔන්න බලා ගන්න මොකද වෙන්නේ කියලා. හරි. මම යට තියෙන ටෙක්ස්ට් ලේයර් එක මට ඕනේ පැත්තකට මෙන්න මේ වගේ ගත්තට පස්සේ ඔයාලගේ ෂැඩෝ ඩිරෙක්ෂන් එක අන්න ඒ වගේ එකේ ඔයාලට ඕනේ පැත්තට ඇඩ් වෙනවා. ඒ වගේම අපිට ඕන නම් මෙතෙන්ට ඕන නම් මේ වගේ මෙච්චරයි. හරි. එළියට ඕන නම් මේ වගේ උඩට ඕන නම් මේ වගේ මෙහෙට ඕන නම් මේ වගේ. හරිම ලේසි. ක්ලික්ස් 3-4කින් වැඩේ කරගන්න පුළුවන්. මෙතනදී මම මෙන්න මේ ටෙක්ස්ට් එක මම මේ වගේ තියාගන්න. මොකද මට ටිකක් ඇහැට සනීපයි මෙන්න මේ පොසිෂන් එකේ ෂැඩෝ එකක් වැටෙන එක. එතකොට දැන් ඔයාලට ප්‍රශ්නයක් ඇති වෙනවා. දැන් මේක අපිට මේ gradient එකක් වයි ක්‍රියේට් කරගන්න නම් කොහොමද කරන්නේ? හරිම ලේසි. ඔයාලා කරන්න ඕනේ මෙතන මේ ටෙක්ස්ට් එක සිලෙක්ට් කරලා තියෙද්දි ඔයාලා මෙතන
මෙන්න මේ අපි ඒ කියන්නේ යට ටෙක්ස්ට් එක සිලෙක්ට් කරලා දීදී යට ටෙක්ස්ට් එකේ opacity එක 0 කරගන්නේ. 0 කරගත්තට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ වගේ gradient එකක් ඔටෝම adjust වෙනවා. ඒ වගේම ඔයාලට මේක කොයි පැත්තට ගත්තත් මෙන්න මේ වගේ gradient එක අපිට බලා ගන්න පුළුවන්. ඇත්තටම ගොඩක් ලස්සනයි. එතකොට overall shadow එකේ opacity එක අපි අඩු කරගන්න ඕන නම් මොකද කරන්නේ? අපි මෙන්න මේ උඩ තියෙන තැන ඉඳලානේ full black ඇවිල්ලා තියෙන්නේ පල්ලෙහාට. හරි. එතකොට උඩ තියෙන layer එක අරගෙන ඒකේ opacity වලට අපි 60ක් වගේ දුන්නොත් මේ වගේ අර අපේ document එකේ උඩ ඉඳන් එන opacity එක අඩු කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පුළුවන් overall opacity එක අඩු කරගන්න. මෙතන blend කියන drop down එක up කරලා මෙන්න blend කියන එක select කරලා ඉවර වෙලා blend කියන එකේ opacity එක generally මේ වගේ අඩු කරගන්න. එතකොට ඔයාලට 60 ප්‍රිය deep shadow එකක් ඇත්තටම create වෙලා තියෙනවා දැන්. දැක්කනේ clicks 3-4කින් deep shadow එකක් අද අපි create කරගත්තා. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේම deep shadow එකක් ඔයාලගේ design එකට create කරගන්න. ඇත්තටම Photoshop වලින් මෙච්චර දෙයක් කරගන්න manual කරගන්න පුළුවන්. ඇත්තටම මේක මුකුත් නෑනේ. මෙතන duplicates 3ක් අරගෙන දෙකක් blend කරපෙක විතරයි කරේ. තාමත් ලස්සනටම deep shadow එක create වුණා. ඉතින් මේ වගේ දෙයක් අපි still ඕනේ image එකකට අපිට කරගන්න පුළුවන්. අපේ vector design එකකට ඒ වගේම ඔයාලගේ image එකකට ඒ වගේම ඔයාලගේ logo එකක් ගත්තොත් logo එකට deep shadow එකක් මේ වගේ create කරගන්න පුළුවන්. එහෙනම් ගෙදරදී අත්දැක බලන්න.